ඉතින් guys ඔයා මේක තුලන්නේ ලකාබෝ channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉතින් වෙනද වගේ මම ඔයාලට අදත් ලොකු වෙනසක් ගෙනාවා. ඒ තමයි ලොකු ගේම් එකක් ගෙනාවා. අඩි 5 මාරක විතර උස. ඉතින් ලොකු සරුංගල් ඉල්ල තිබ්බ මගෙන් කට්ටිය. ඉතින් මම ලොකු සරුංගල් ගේන්නයි මිට තනියෙන් කරගන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් අමාරුයි හදා ගන්න. ඉතින් මං අද ගෙනාවේ මෙන්න ඉන්නවා. ඉන්න මේ සරුංගලේ තමයි අද ගෙනාවේ. අලවන විදිය හදන විදිය ඔක්කොම මම අද කියලා දෙන්න. ඉතින් මේක දැන් යවුවත් එක්ක යවලා හොඳ උඩ යනවා සරුංගලේ. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ කරමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. ඔන්න ඉතින් guys අපි උණ බටේකුත් කපාගෙන ආවා. ඉතින් මේක දීලා අපි කෙනෙක්ගෙන් වේලිච්ච උණ බටේකට ෂෙයා කරගත්තා. ඉතින් මම ඒකෙන් මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 75ක උණ බට තීරුදා කපාගෙන එකම සයිස් එකකම පූරු තියෙන විදිහට. ඉතින් මම මෙන්න මේ විදිහට අගිස්ස සුද්ධ කරගන්නවා නමා ගන්න පුළුවන් ගානකට. ඉතින් ඔයාලට පේන ඇති මම සුද්ධ කරන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට දෙකම සුද්ධ කරගන්න ඕන නැමෙනේදී ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙකම එකට තියලා ඔයාලා නවලා බලන්න පොඩි පොඩි වෙනස්කම් තියෙනවද කියලා. ඉතින් ඒවා ඊට පස්සේ හදා ගන්න. ඉන් පස්සේ මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 14 දෙකෙන්ම අල්ලලා මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට චූටි කට් එකක් දෙනවා. ඒතකොට අපි නූල එහා මෙහා යන්නේ හොඳට සම්බන්ධ වෙනවා. ඉතින් මේ විදිහට සෙන්ටිමීටර් 14 දෙකෙන්ම අල්ලලා මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. මේකේ මැද හොයා ගන්නත් ඕනේ. මෙන්න මේ විදිහට මේ ටිකේ නූලක් තියලා ඒකයි දෙක නමල මේ විදිහට මැද හොයාගෙන මැද ගැටයක් දාලා ඔයාලා දෙපැත්තට නූල තියලා බලන්න මැද. ඉතින් බැලන්ස් එකත් මේ විදිහට හදා ගන්න ඕනේ. ඉතින් බරපැත්ත පොඩ්ඩක් සුද්ධ කරලා ඉතින් මාව කියලා දුන්නා ඔයාලට කලින්. මෙන්න මේ විදිහට කිතුල් පිත්තේ පොඩි කට් එකක් දෙනවා අත්තට එහා මෙහා යන්න නැති වෙන. ඉතින් කිතුල් පිත්තේ උඩ කෙළවරේ ඉඳන් මම මේ ගැට ගහන තැනට සෙන්ටිමීටර් 46යි තියෙන්නේ. ඉතින් මේ අත්තට කෙළවරේ ඉඳන් මම මේ ගැට ගහන තැනට තියෙන සෙන්ටිමීටර් 23යි. ඉතින් නූල දිග තමයි සෙන්ටිමීටර් 72යි. ඉතින් මෙන්න මේ විදිහට ඔලුවත් ඇද ගන්න ඕනේ. ඔයාලට මම අන්තිමට මිනුම් ටික දාන්නම්. ඉන්පසු අත්තට පහල කෙළවරලත් අදින්න නූල දිග තව සෙන්ටිමීටර් 86 පහලට නැතුව අඟල් දෙකක් වගේ උඩින් ගැට ගහන්න. මේ විදිහට සෙන්ටිමීටර් 45 උණ බට තීරුදා මේ විදිහට නැමෙන්න අරගෙන අගිස්ස සුද්ධ කරලා සෙන්ටිමීටර් 4ක් මේ විදිහට කිතුල් පිට ඇතුළට ගහලා මෙතනත් ගැට ගහ ගන්න. ඉතින් වීඩියෝ පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ. කෑල්ලක් නැතුව විඩිලෙට් වෙලා. ඉතින් පිලත් අදගත්ත පස්සේ මේ වගේ චූටි පත්තු කෑල්ලක් ගැට ගහ ගන්න ඕනේ. අත්තට්ටෙන් කිතුල් පිට කැඩෙනවට මෙන්න මේ විදිහට. මෙන්න තියෙනවාට සරුංගලේ සියලු මිනුම් සේරියාවේ ගානක් තියෙනවා. මෙන්න තියෙනවා සරුංගලේ හැදුවට පස්සේ අතන මිනුම් බලාගෙන පිළ ඇද ගන්න යාළුවනේ මගේ අතින් වීඩියෝ එක ඩිලීට් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අගිස්සෙන් නූල් ඇද ගන්න ඕනේ. මේකේ දිග සාමාන්‍ය සෙන්ටිමීටර් 10ක් වගේ. ඉන්පස්සේ යාළුවනේ මේ විදිහට අපිට ඩස්ටින් බෑග් අවශ්‍ය වෙනවා. ඉතින් බුක් මාලි පාටයි කළුයි. ඉතින් හඳුන් කෝඩක් වතුරක් ගිනි පෙට්ටියක් එහෙම අවශ්‍ය වෙනවා. මම මෙන්න මේ අදපු නූලෙට තමයි මේක අලවන්නේ. ඉතින් මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 32යි. ඉතින් ඒ විදිහට තමයි ඇද ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ අලවන විදිය. ඉතින් පොඩ්ඩක් මොංගල් වගේ කියලා තේරෙයි. ඉතින් ඒක පස්සේ තේරෙයි ඔයාලට. ඉතින් මේ කිතුල් පිත්තේ යට කෙලවරේ ඉඳන් මෙතන මං මැද කපපු ඩස්බින් බෑග් එකේ කපපු කෙලවරට තියෙන්නේ සෙන්ටිමීටර් 42යි. ඉතින් පල්ලෙහා පිලේ ඉඳන් නූල ඇද ගන්නකොට ඔයාලා ඒ විදිහට ඇද ගන්න. මං එහා පැත්තේ කොළ පාට අලවනවා. මේ පැත්තේ රතු පාට අලවනවා. ඉතින් ඔයාලා බලා ගන්න මම මේක අලවන විදිය හොඳට. අගිස්සි සෙන්ටිමීටර් 10 පටි ඉතුරු වෙන්න තමයි මම මේ විදිහට කොළ පාට රතු පාට අලව ගන්න දෙපැත්තේ. ඉතින් ඔයාලා මේකත් බලන්න මට අතන අලවන්න අමතක වුණා. ඉතින් මම පස්සේ ආයෙ කෑල්ලක් කැලෙව්වා. ඉතින් ඔයාලා එහෙම කරන්න එපා. ඔයාලා ඒක අලවන්න එකපාරින්ම එක දිගටම අරගෙන ඉතින් ඔයාලා වීඩියෝ එක බලා ගන්න මම අලවන විදිය කියන්නම්. ඔන්න ඉතින් guys පේනවාද මෙන්න මේ විදිහේ ලස්සනට මම සරුංගලේ අලවන් තිනවා. ඉතින් දැන් තියෙන අපි ලේසි වැඩයි. ඉතින් මේ වටේ ඉතුරු වෙච්ච කොටස් ටික කළු පාටින් අලව ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අලවන විදිය. හඳුන් කූරෙන් අලවන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා සෙලෝ ටේපෙන් අලවන්නත් පුළුවන්. මට හොයාගන්න බැරි වුණා. ඉතින් වීඩියෝ එක හදිස්සියෙන් මම හඳුන් කූරෙන් ඇලෙව්වා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් නම් සෙලෝ ටේප් වලින් අලවන්න කිසි ප්‍රශ්නයක්වත් නැහැ. සවුගල හරි කමන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අලවලා ඒ වැඩි කෑල්ලත් කපලා දාන්න ඕනේ. ඉතින් මින් ගානටම අලවන්න මට ගොඩක් වෙලා ගියා අලවන්න මේක. පොඩ්ඩක් අමාරුයි අලවන්න. ඉතින් පොඩ්ඩක් තේරෙන්නේ නැති වෙයි. ඒක නම් පොඩ්ඩක් බලාගෙන අලවන්න.
ඔහෝ ඔන්න ගයිස් ඉතින් සරුංගල යාළුවෝ ඉවරයි. ඉතින් මම පේනද ලස්සන පෙනුමක් තියෙන සරුංගලයට. ඉතින් මේක හිතලා මම්ම තමයි ඇලෙව්වේ. කවුරුත් මේ විදිහට කරලා නැහැ වීඩියෝ එකක්. පේන විදිහ ලස්සනටම අලවලා තියෙනවා. ඔයාලටත් මේ විදිහට අලව ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඇද්ද එනවා ඒ අලවනකොට කොහොමත් ඔය වගේ දේවල් වෙනවා. ඒක ගණන් ගන්න එපා. ඉතින් මෙන්න මේ දේ සේරියාවටත් මම හිල් එකක් තියාගත්තා. ඉතින් පිළ පැත්තටත් මෙන්න මේ විදිහට තියාගත්තා. ඉතින් අපිට පාට හතරෙම මෙන්න මේ වගේ තීරු හතරක් කපාගෙන ඉතින් එක පාටකින් කොළ දෙකක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔක්කොම ටික ජොයින් කරලා කොළ දෙකම එකට තියලා ඉතින් රැලි ටික කපා ගන්න ඕනේ. ඉතින් පිළේ රැලි වලට ඔයාලට පේන ඇති වෙන්න මේ විදිහට සෙනඟ කපා ගන්න ඕනේ. ටක් ගාලා සරුංගල යවන්න ඕන හින්දා දැන් හුලන් නැහැ කියපුවට දැන් නම් හුලන් ඇඬෙන්නම තියෙනවා. සරුංගල් කැරගෙන්නම හුලන් දිනනවා මම නම් හිතන්නේ. මාරම හුලන් සැරක් තියෙන්නේ මේ දවස්වල සරුංගල් යවන්න. ඉතින් වැඩි නූල් දෙන්න යන්න එපා. මොකද පොඩ්ඩක් සැරයි හුලන්. අත්තටට මෙන්න මේ විදිහට රැලි කපා ගන්නවා. ඉතින් රැලි කපන විදිහත් කියන්න ඕනේ නැහැ. ඉතින් පොඩි ළමයි නෙවෙයි. මේ විදිහට රැලි කපාන රැලි හතරම ගැට ගහ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. ඉතින් මම ලස්සනට සරුංගලේ දැන් නිමාගෙන ආවා. සේරියාව දාන්න මෙන්න මේ විදිහට අර හිල් එකෙන් දාලා ඒක ගැට ගහලා උඩත් මේ විදිහට ගැට ගහනවා. ඉතින් මම නයිලෝන් සයිස් 30න් වගේ තමයි මම සේරියාව දාන්නේ මේ. කොළ කෑල්ලක් තියන්නේ ඉරිලා ඇදිලා එහෙම එනවට හොඳට ගැට ගහලා හිටින්න. මේ විදිහට මෙතනත් ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මම මේ පෙන්වන ගානට ඔයාලා සේරියාව දාගෙන ඉතින් මේ මං හදපු සරුංගලයට මේ ගාන සේරියාව. ඉතින් ඔයාලගේ පොඩි ප්‍රශ්න આવොත් ඒවා හදා ගන්න. ඉතින් මෙන්න තියෙනවා අලවන කොටසේ මිනුම් ටික. ඉතින් ඔයාලට පේනවා ඇති. අපි සරුංගලේ දැන් ලස්සනට අලවල ඉනිමාවක් කරගත්තා. අපි දැන් මේ සරුංගලේ උඩ යවල බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති guys. සරුංගලේ සුපිරියට මුඩ යනවා. ඉතින් කියන්න දෙයක් නැහැ. මං හදපු සරුංගල් වලින් තව එකක් තමයි මේක. අනිවාර්යෙන් කියන්නේ ඔලු උඩටම තියෙනවා සරුංගලේ. ඉතින් ඒක කියන්න දෙයක් නැහැ. ඔයාලට වීඩියෝ එක බලනකොට තේරෙනවා ඇති සරුංගලේ ඔලු උඩ තියෙන විදිය. මෙන්න පේනවා ලයිට් කණුවේ උස ප්‍රමාණය නූල කෙලින් තියෙන ප්‍රමාණය බලන්නකෝ. ඉතින් ඔයාලට ඒතකොටම තේරෙනවා සරුංගලේ කොච්චර මුදුන් වෙලා තියෙන්නේ කියලා. සරුංගලේ සුපිරියට මුඩ යනවා. නයිට් එහෙම තියන්න මේ වගේ සරුංගල් තමයි හරියන්නේ. ලොකු වුණාට සුපිරියට උඩ යනවා. ඉතින් ඔයාලට මම නූලේ සද්දෙත් අහන්න දෙන්න. ඒ කියන්නේ හුලං නූලට සද්දට ඇහෙන්නේ සද්දේ වැඩි කරගන්න ෆෝන් එකේ. ඉතින් නූලේ සද්දෙත් අහන්න නැති ඔයාලට මේක පේනවා ඇති. මම ඔයාලට මේ පොඩි ඉඩෙන් සරුංගලේ එහා පැත්තට ගන්නවා. ඉතින් ඒ තරමට සරුංගලේ මුදුන් වෙලා තියෙනවා. ඔයාලට ඒකත් පේනවා ඇති. බොරුවක් කරන්න නැති ඔයාලට මේ වීඩියෝ එක දැක්කම තේරෙන්න ඕනේ. අනිවාර්යෙන් ඕන මෝඩෙට තේරෙනවා. ඉතින් guys මේ වීඩියෝ එක හොඳයි කියලා හිතා අනිවාර්යෙන් like කරන්න. මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් වැහි පිට වැහි වැස්සත් මම ඔයාලට වීඩියෝ කරන එක දිගටම දැන් ගේන වීඩියෝ බය වෙන්න එපා. කිසිම දෙයකට අනිවාර්යෙන්ම ගේනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.